හායි අදම ඔයාලා එක්කගෙන යන්නේ IKEA එකට. IKEA කිව්වහම ඔයගොල්ලෝ බලන්න ඇති මොකක්ද කියලා. IKEA කියන්නේ මොකක්ද කියලා මං අනිවාර්යෙන් වීඩියෝ එකේ මැදදී ඔයගලන්ට කියන්නම්. දැන් මාත් එක්ක යමු IKEA එකේ එන්ට්‍රන්ස් එකට. shopping කරන්න කලින් මම මේ විදිහට තමයි කාඩ් එක හදාගත්තේ. අපේ details enter කරලා අපිට හරිම ලේසි විදිහට තනියම අපේ කාඩ් එක create කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට QR code එකක් විදිහට තමයි IKEA family card එක create වෙන්නේ. එන්න යමු මාත් එක්ක IKEA market hall එකට. IKEA market hall එක මොන වගේ වේද? වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියොත් ඔයාලට ඒක අනිවාර්යෙන් බලා ගන්න පුළුවන්. IKEA එකේ ඇවිදගෙන යන ගමන් මම ඔයාලට කියන්නම් මේ IKEA කියන එක හැදෙන්නේ කොහොමද කියලා. 1943 ස්වීඩන් වල තමයි මේ IKEA කියන එක හැදෙන්නේ. අවුරුදු 17ක තරුණ පිරිමි ළමයෙක් තමයි මේ IKEA කියන බිස්නස් එක පුංචියට පටන් ගන්නෙ. ස්වීඩන් වල පටන් ගත්තට අද වෙනකොට හෙඩ්ක්වාටර්ස් වෙලා තියෙන්නේ නෙදර්ලන්ඩ්. ඒත් එක්කම පුංචියට පටන් ගත්ත මේ බිස්නස් එක අද වෙනකොට මුළු ලෝකෙම shops 445ක් ඕපන් කරලා තියෙනවා. ඒ වගේම IKEA කියන ෂොප් එක ඇතුලේ ගෙදරකට ඕන කරන හැම දෙයක්ම ගන්න පුළුවන්. විශේෂ දේ තමයි ෆර්නිචර්ස් වලට ගොඩක් හොඳ තැනක් තමයි IKEA කියන්නේ. ඒ වගේම තව දෙයක් තමයි මෙන්න මේ විදිහට නම ගහලා sections වෙන් කරලා තියෙන නිසා අපිට හරිම ලේසි IKEA එක ඇතුලේ shopping කරන්න. ඒ කොහොම වුණත් 1943 පටන් ගත්ත මේ IKEA ෂොප් එක ඉතාලියට එන්නේ 1989. 1989 ආවත් මුළු ඉතාලිය පුරාම IKEA shops 24ක් අපිට බලා ගන්න පුළුවන්. මේ IKEA කියන ෂොප් එක ගොඩක් ලොකු ෂොප් එකක්. ඒත් අද අපි යන්නේ IKEA market hall එකේ විතරයි. තව දවසක IKEA මුළු ෂොප් එක වටේම මම ඕගොල්ලන්ව එක්කගෙන යන්න පොරොන්දු වෙනවා. IKEA එකේ ඇවිදිනකොට හරිම ආදරණීය දෙයක් මගේ කැම් එකට මට කැප්චර් කරගන්න පුළුවන් වුණා. ඒ දේ තමයි මේ ඔයාලා දකින්නේ. ඔයාලත් පොඩි වෙලාවක් මේ දේ දිහා හරි ආදරෙන් බලාගෙන ඉන්න. IKEA එකේ තවත් විශේෂ දෙයක් තමයි යූස් කරපු බඩු ගන්න IKEA එකේ ඇතුළෙම
ඒගොල්ලෝ තවත් ෂොප් එකක් හදලා තියෙනවා. ඒ ෂොප් එකට තමයි මම දැන් ඔයාලව එක්කගෙන යන්නේ. සෙල්ෆ් සර්විස් එකකින්. මුලින්ම මම කරන්නේ මම හදාගත්ත IKEA ෆැමිලි කාඩ් එකේ QR කෝඩ් එක අපේ බිල් එකට එන්ටර් කරගන්නවා. ඊට පස්සේ තමයි බිල් කරන්නේ. බිල් කරලා එළියට එනකොට IKEA එක ඇතුළෙම හම්බෙන තවත් විශේෂ තැනක් තමයි මේ. ඒ තමයි IKEA hot dogs. IKEA එකට එන කෙනෙක් නම් අනිවාර්යෙන් මේ hot dog එක try කරලා බලන්න. මොකද මම IKEA එකට ගියොත් මේක කන්න නම් කවදාවත් අමතක කරන්නේ නැහැ. ගෙදර ගිහිල්ලා බලමු අපි මේ බඩු ගත්ත බඩු වලට මොකද කරන්නේ කියලා. ඔන්න දැක්ක ඔයගොල්ලෝ මොනවද අපි ගත්තේ කියලා. දැන් අපි ඒ ටික අස් කරන් තමයි යන්නේ. ඒ මොනවාටද අපි මේ බඩු ගත්තේ? එච්චර බොක්ස් මොනවාටද ගත්තේ කියලා ඔයගලන්ට දැන් බලා ගන්න පුළුවන්. අපි බලමු දැන් කොහොමද ඒ ටික අස් කරන්නේ කියලා. එන්න මාත් එක්ක අස් කරමු.
කමෙන්ට් කරනවා. මගේ channel එක subscribe කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.